සති කීපයකට කලින් ඔයගලන්ට මම අරගෙන ආව ඔන්ලයින් සල්ලි හොයන වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ඒ වෙබ්සයිට් එකනොත් මම ඔන්න අද Payout එකක් ගත්තා රුපියල් 570ක් වගේ මුදලක්. ඉතින් මම වෙබ්සයිට් එකේ වැඩිපුර වැඩි වෙලාවක් ගත කරෙත් නැහැ. ඉතින් පොඩි මුදලක් මේක. නමුත් කොරන්ටයින් කාලේදී ඔයගලන් ගෙදර ඉඳපු දවස්වල ඇත්තට මේ වෙබ්සයිට් එකේ වැඩ කරන ඔයගලන්ට මීට වඩා මුදලක් හොයාගන්න තිබුණා. ඒ වගේම මේ වෙබ්සයිට් එකේ ආයෝජනයක් කරොත් ඔයගලන්ට මීට වඩා හොඳ ප්‍රොෆිට් එකක් ගන්නත් පුළුවන්. ඉතින් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු කොහොමද මගේ Payout එක ගත්තේ. ඒතර මේකේ ඔයගොල්ලෝ ඇඩ් කරන bank details වගේ දේවල් කොහොමද ඇඩ් කරගන්න ඕනේ. ඒ හැම දෙයක් ගැන වීඩියෝ එකේ පැහැදිලි කරනවා. තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් comment එකක් දාන්න. ඔයගලගේ online money වීඩියෝ ගැන විශ්වාස නොකරන යාළුවන්ට අනිවාර්යෙන් අපේ වීඩියෝස් share කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මෙතන ඔයගලන්ට පේන දැනට මගේ බැලන්ස් එක රුපියල් 675ක වගේ මුදලක් තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයගලන්ට මේකේ නම් ෆ්‍රී පැකේජස් තියෙනවා. මේ වෙබ්සයිට් එකේ මම කලින් රිවිව් කරලා තිනවා ඔයගලන්ට පැකේජස් ඩීටේල්ස් ගැන විස්තර. ඉතින් මෙතනදිත් සුපුරුදු පරිදි ඔයගොල්ලෝ බැංක් ඩීටේල්ස් ඇඩ් කරගන්න ඕන විත්ඩ්‍රෝ එකක් කරන්න නම් ඔයගලන්ට මගේ account කියන එහෙම නැත්නම් my account කියන කොටසට ගියාට පස්සේ ඔයගලන්ගේ සුපුරුදු පරිදි බැංක් ඩීටේල්ස් ඇඩ් කරගන්න අපිට තැනක් දීලා තියෙනවා. ඉතින් මෙතන වඩාත් හොඳයි බැංක් එක කමර්ෂල් බැංක් එකක් සම්පත් බැංක් එකක් වගේ මේගොල්ලෝ දීලා තිනවා. එතකොට අපේ අර ෆී එකක් කැපෙන්නේ නැතුව අපි ඩිපොසිට් ඒ කියන්නේ විත්ඩ්‍රෝ කරන මුදලම අපිට විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාව තියෙනවා. මේගොල්ලන්ගේ People's Bank account එකකට විත්ඩ්‍රෝ කරගන්න නම් ගොඩක් හොඳයි. මොකද ඒකට හේතුව මේගොල්ලන්ගේ ෆී එකක් කැපෙන්නේ නැහැ විත්ඩ්‍රෝ එකකදී. නැත්නම් ඔයගොල්ලෝ වෙනත් බැංකයක් ඇඩ් කරලා තිනා People's Bank ඒ වගේ මේගොල්ලෝ බැංක් විස්තර කිහිපයක් දාලා තින එක විත්ඩ්‍රෝ කරනකොට පොඩ්ඩක් ඉන්ෆර්මේෂන් බලන්න. People's Bank එකකට නම් විත්ඩ්‍රෝ කරගෙන ඔයගොල්ලන්ගේ රුපියලක්වත් කැපෙන්නේ නැහැ. ඉතින් මම විත්ඩ්‍රෝ කියන කොටසට ඇවිල්ලා මගේ මුදල් ප්‍රමාණය ඇඩ් කරගෙන කන්ෆර්ම් කරගන්නවා. ඊට පස්සේ මගේ බැංක් ඩීටේල්ස් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. බැංක් එකේ නේම් එක, account number එක, බ්‍රාන්ච් එක වගේම මගේ නම කොහොමද තියෙන්නේ. ඉතින් මේගොල්ලන්ගේ මගේ මේ පේමන්ට් එක දෙන්නේ ඩොලර් වලින් නෙමෙයි LKR වලින්මයි. ඉතින් 675ක් වගේ මුදලක්. ඉතින් මම විත්ඩ්‍රෝ කරගන්න හදන්නේ. හරි මගේ ඩීටේල්ස් ටික ඇඩ් කරගත්තා. හැමතිස්සෙම ඔයගොල්ලන් account number එක දෙපාරක් එහෙම check කරලා බලන්න තමයි withdraw එක දෙන්න. ඊට පස්සේ confirm කරගන්නවා මම. ඊට පස්සේ withdraw request successful කියලා වැටිලා මගේ withdraw එක pending කියලා වැටෙනවා. ඉතින් මෙතෙන්දිත් මට පැය දෙකක් පැය 3ක වගේ කාලයක් තුල මේගොල්ලෝ කියන්නේ පැය 24ක් කියලා. නමුත් පැය දෙකක පැය 3ක කාලයක් තුල අදාළ කරන මුදල් ප්‍රමාණය මගේ බැංකු ගිණුමට ඇඩ් වුණා. ඉතින් මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ තියෙන විශේෂතම දේ තමයි සල්ලි withdraw කරගත්තට පස්සේ ඒවගේම අපේ බැංක් එකට සල්ලි වැටුණාට පස්සෙත් හැම එකකදීම මේගොල්ලෝ අපිට ඊමේල් එකක් පවා එවනවා මේ විස්තර ටික. ඉතින් මගේ ඩෑෂ්බෝඩ් එකට ගියාට පස්සේ මගේ ඉතිරි බැලන්ස් එක මේ ඉදිරියට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම ඔයගලන්ට ස්ක්‍රීන් එකේ දාන්නම් මට මුදල් ලැබුණු payment proof වල ස්ක්‍රීන්ෂොට් එක. ඉතින් මේවා වැදගත් ඔයගලන්ට මොකද ගෙදර ඉන්න ගමන් යම් කිසි මුදලක් අමතර ආදායමක් ලෙස හොයන්න මේ වෙබ්සයිට් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මම ඔයගලන්ට කලිනුත් මම අරගෙන ඉන්නේ ලංකා වෙබ්සයිට් ගොඩක්ම. ඒ වගේම මේ හැම වෙබ්සයිට් එකකම payment proof එකක් මම බොහෝ දුරට අරගෙන එනවා. ඉතින් ඔන්න අරගෙන ආව මේ වෙබ්සයිට් එකේ payment proof එක. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකෙත් හොඳ ආයෝජනයක් කරන්න පුළුවන්, හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න. පහළ description එකේ link එක තියෙනවා. ගිහිල්ලා register වෙන්න. ගිහිල්ලා ඊට පස්සේ හොඳ මුදලක් උපය ගන්න. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ videos බලන්න අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවෝට දැනගන්න අනිවාර්යෙන් අපේ videos share කරන්න. ඒකම like එකක් comment එකක් අනිවාර්යෙන් add කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.